रास्ते भागे पाँव से आगे जिंदगी से चल कुछ और भी मांगे क्यों सोचना कि जाना कहाँ जाए वही ले जाए जहाँ बेसब्रियाँ बेसब्रियाँ හෙලෝ ඔයාලව අදත් ආදරෙන් එකතු කරගන්නවා අපේ YouTube channel එකට. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මම ඉන්නේ අපේ කාර් එක ඇතුලේ. යන ගමන් තමයි ඉන්නේ. අද යන්නේ විශේෂ වැඩකට. ඉතින් ඊට කලින් මතක් කරන්න ඕනේ අපි මේ ඉන්දියා ගමනේ මේ කරන 3 වෙනි වීඩියෝ එක. මීට කලින් අපි වීඩියෝ දෙකක් අරන් ඇවිල්ලා තියෙනවා. පළවෙනි එකේ තියෙන අපි ලංකාවේ ඉඳලා ඉන්දියාවට ආවේ කොහොමද? එතකොට අපි ෆ්ලයිට් එකේදී මොනවද කෑවේ? ඒ වගේ දේවල්. දෙවෙනි වීඩියෝ එකේ තියෙන අපි ඉන්දියාවේ ඉන්න අපේ අප්පාර්ට්මන්ට් ටුවර් එක. ඉතින් ඒකේ ක්ලබ් හවුස් එක, සුපර් මාකට් එක, අප්පාර්ට්මන්ට් එක ඇතුලේ තියෙන විදිහ ඔක්කොම දේවල් අරන් ඇවිල්ලා තියෙනවා. එහෙනම් ඒ වීඩියෝ දෙකත් බලන්න කියලා ඔයගොල්ලන්ගෙන් ආදරෙන් ඉල්ලනවා. ඉතින් දැන් හවස් වෙලා දැන් එළිය හොඳටම වහිනවා. මේ කාලේ සාමාන්‍ය මුම්බායි වලට වහින්නේ නැහැ කියලා තමයි තියෙන්නේ. ඒ කියන්නේ මේ කාලේ ඉස්කෝලේ තුමාට දෙන ඒ තරම් මේ රස්නේ ඒකටවත් වහින්නේ තියෙන්නේ. සාමාන්‍ය සෙල්සියස් අංශක 40ක් වගේ යනවා කියලා තමයි කියන්නේ. ඒ වුණාට දැන් ඊයේ වැහැලා තිබ්බා. අදත් දැන් හොඳටම වහිනවා. ඒ කියන්නේ වෙදර් එක ටිකක් 35 වගේ නෝමල් තත්ත්වයක තමයි දැන් තියෙන්නේ. අපිට කිසි ප්‍රොබ්ලම්ස් නැහැ. ඉතින් දැන් මේ හදිසියෙම යන්නේ අපි මේ ඉන්දියාවේ තියෙන ගාමන්ට් එකක් බලන්න. ඒ කියන්නේ ලංකාවේ එකට වැඩි වෙනස්ද මොකද වගේද ප්‍රොසෙස් එක වෙන්නේ. ඒ වගේ අපිට අයිඩියා එකක් ගන්න මොකද මේක අලුත්ම දෙයක් අපි කවදාවත් කිව්ලා නැහැ. එහෙනම් මම හිතන්නේ මේ විසිට් කරලා ඒ වගේ chance එකක් ගන්නට හම්බෙයි කියලා. මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට මොනවා හරි දැනුමක් ලැබෙයි කියලා. ඒ වගේම අලුත් දෙයක් බනා ගන්න පුළුවන් වෙයි කියලා. එහෙනම් අපි ඉස්සරහට ගිහමු. මෙතන ඔයාලට පේනා වගේ එක ෆැක්ටරි එකක් නෙමෙයි තියෙන්නේ, ෆැක්ටරිස් ගොඩක් මෙතන තියෙනවා. ඇත්තට මෙතෙන්ට කියන්නේ අස්මිතා ටෙක්ස්ටයිල් පාක් එක කියලා. ඉතින් අපි මේ ඉන්නේ අපතානේ වල. ඉතින් පස්සේ කලින් කිව්වා වගේ මේක ඇත්තටම අපිට හම්බෙච්ච ගොඩක් රෙයා ඔපචුනිටි එකක්. ඉතින් අපි හිතුවා මේ රෙයා ඔපචුනිටි එක ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න ඕනේ කියලා අපේ යාළුවොත් එක්ක. ඔන්න ඉතින් ඔයාලා thumbnail එකේ දැක්කා වගේ අද අපි අපේ යාළුවන්ට අරන් එන්නේ අපේ ගෑනු ළමයින්ට ගොඩක්ම ඕන වෙන. ඒ විතරක් නෙමෙයි මේ ලෝකේ මහන්න අමාරුම අයිටම් එකක් වෙන බ්‍රා එකක් කොහොමද මහලා ඔයාලගේ අතට එන්නේ කියන A to Z process එක. එහෙනම් වීඩියෝ එක දිගටම බලන් ඉන්න ඒ process එක කොහොමද වෙන්නේ කියලා. හරි අපි අතට යන ගමන් ඉන්නේ පොඩ්ඩ ඉන්න කන්න එක. Thank you. අපි ආවා කන්ෆරන්ස් රූම් එකට බලමු මොකද එන්නේ කියලා. හරි ඔන්න දැන් අපි මේක ඇතුළට ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට ඇති පේන්නේ නැති බිල්ඩින් තියෙනවා. මම දන්න විදිහට ඒවා තමයි මේකේ මහඬ ගන්න අර ෆැක්ටරිස් නේ. ඔව් ෆැක්ටරිස් ටික. එහෙනම් අපි මෙතෙන්ටලා ඉන්නා දැන් බාප්පා එනකන්. මෙතන තියෙනවා මම හිතන්නේ මේ ඔක්කොම සාම්පල්ස් ද කොහෙද? ක්වොලිටි චෙකින් වල. ඔව් චෙකින් වලට වෙන්නදී අපි ආවම අහලා බලමු එහෙනම්. ලයිට් එක ඉතින් ලස්සන බලන්න. ඔව් ඊට වෙලාවක් තියෙනවා. මම මුලින් ඉඳලා process එක වෙන්නද? ඔව් ඉතින්. लेसी होने ඔව්. प्रोसेस है ऊपर थोड़ा वीडियो करने के लिए जा रहे हैं. හරි ඔන්න අපි දැන් ෆැක්ටරි එකට ඇවිල්ලා තියෙන්නේ. මෙතන මුල ඉඳලම process එක. ඒ කියන්නේ කොහොමද බ්‍රා එක අපේ අතට එන්නේ කියන එක. මුල ඉඳලම process එක අපි අහලා දැනගන්න හදන්නේ. දැන් ළමයිට අසවි වුණාම
මේක රූම් එක ඒක විදිහට ආසනිපුණම ඇවිල්ලා නිදා ගන්න. ඒකට අපි ඔන්නදී රෙස්ට් රූම් එක. ડોක්ටර් කෙනෙක් ඉන්නවද? ડોක්ටර් කෙනෙක් රෙස්ට් කරන්න. ඔව් රෙස්ට් රූම් එක. මේ දින්නේ සලම් මැටීරියල් ඉන් හවුස් එක මෙතන. නෝ සරි වෙබ්බේ මැටීරියල් අපා මැටීරියල් මෙතන ඉන් හවුස් එක ඉන් හවුස් එක මැටීරියල් ඔක්කොම SOPs. මොකද MQA කියන්නේ මැටීරියල් quality assurance. මේ ඩිපාර්ට්මන්ට් එකට ගියාම එන හැම මැටීරියල් එකක්ම මෙතනින් 110ක් ඉන්ස්පෙක්ෂන් එක කරනවා. රැන්ඩම් 110ක් ඉන්ස්පෙක්ෂන් කරනවා. ඉන්ස්පෙක්ෂන් එකෙන් පාස් වුණොත් ස්ටෝර්ස් එකට යනවා. පාස් වුණ නැත්නම් ආයෙ කස්ටමර්ට රිටර්න් කරනවා. තමයි මේක ෆැබ්‍රික් ස්ටෝර්ස්. මේ फैक्ट्री फैक्ट्री जब मांगा एक फैक्ट्री लगा मैं कहता नहीं करा मैंने होटल लैक पर एक दिखाओ आप क्या कर रहा है इंस्पेक्शन करने के बाद फाइन तभी जो लगा तुम बता रहा इंस्पेक्शन नहीं करेंगे हां हमारा पेन का सिस्टम follow හරිද මේ දැන් මේක මට මෙයාගේ ෆැබ්‍රික් බලන්න ඕනේ නැහැ දැන් මේ බලපුවම මේක ඇවිල්ලා දිනවා රෝල් 10ක් ඇවිල්ලා දිනවා රෝල් 10 फैब्रिक GSM එක දිනවනේ GSM එක දින ඔක්කොම 170 170 बॉम शीट में कितना आना चाहिए 170 तो 170 කියන්නේ මේ ඕකේ මේක. එතකොට මේකේ පාස් වෙලා තමයි තියෙන්නේ. මේ ෆැබ්‍රික් ආපු රෝල් 10න් මේ කෑලි අපි කපලා බලලා දෙනවා කලර් ෂේඩින් තියෙනවද වෙනසක් තියෙනවද ඔක්කොම. මේකේ ඇතුලේ තියෙන GSM එක ඉදලම තියෙනවා. ඒතර මේක තමයි රිපෝට් එක යන්නේ. ඒතර මේකට අනුව තමයි කටින් එකේ කපන්නේ කරන්න කපන්නේ. ඉවල බලනකොට මෙතනින් මොනාරි ඩැමේජ්ස් මොනවද කියනවා. මේ ලයිට් එකත් එක්ක නීචේ ලයිට් ඕනේ ඔන්නේ ගියා. दोनों आ रहा මොනාරි දිනනවා අපිට පේනවා ටස් ගාලා ඩැමේජස් මොනාරි දිනනවා ටක් ගාලා අපිට ස්ටිකර් එකක් දානවා. ඒතර ඒක කටින් එකේදී ලේ කරනකොට අහු වෙනවා. හරි. මේ තියෙන සම්පූර්ණ කවුන්ටබල් අයිටම්. බ්‍රා එකට කවුන්ටබල් අයිටම් තමයි ඔක්කොම මම කිව්වේ. තියෙනවා කියලා අයිටම්. ඒකේ ඉඳලා ෂෝල්ඩර් ස්ට්‍රැප් එකේ ඉඳලා හැම එකම බෝ එකම ඔක්කොම මේ ලොකේෂන් වයිස් අපි දාලා තියෙන්නේ. හැමදේම PRP එකේ තියෙන හින්දා ලේසි. කිට් එකක් හදනවා අපි අන්තිමට ඔක්කොම එකතු කරලා අතන කිට් එකක් හදනවා. ඒ කිට් එක හදලා තමයි ඒ ඕඩර් එකට ඕන ක්වොන්ටිටි කිට් එකකට උඩට යනවා. ෂේඩි ටික ඔක්කොම මැටීරියල් එකතු ටික කරනවා. කටින් එකෙන් එනවා කට් පැනල් ටික. ඒ කිට් එකට. ඒ බෝම් ෂීට් එකක් එනවනේ. බිල් ඔෆ් මැටීරියල්. ඒතර බෝම් ෂීට් එකට තමයි මේ ඔක්කොම ටික මේ හදන්නේ කිට් එක. දැන් මේ ඒ මහාන ඕඩර් එකට මහාන ඕන කිට් එක තමයි මේ හදලා තියෙන මැටීරියල් ටික. බ්‍රා එකට යනවා. හැම අර 38ක් එනවා කියපු ටිකම එකතු කරලා මෙතන තියෙන්නේ දැන්. පයිපින් නේද? අපි යනවා සිස්ටම් එකක් දාලා තියෙනවා අපි මේ වගේ ගණන් සුපර් මාකට් බෝට් කියලා. දවස් 4ට ඔක්කොම මෙතන සෙට් වෙනවා. සෙට්ලා තියෙන ප්‍රශ්න කතා කරනවා. මෙතනට ආවම මම දන්නවා මේ කවද්දද මොනවද මේ රතු පාටින් දාලා තියෙන ප්‍රශ්න. මේක තමයි කැට් සිස්ටම් එක. එතකොට ආරවල්. දැන් බ්‍රායක පොඩි පාට් තියෙනවා. ආවම දැන් මෙයා තමයි පැටර්න් එක ඔක්කොම හදලා මේ සාම්පල් එකේ ඉඳලා මෙයා තමයි බයන් විසෙට් එක ඩෙවලොප්මන්ට් එක ඉදලා කෝඩිනේට් කරලා අප්‍රූව් කරලා ගෙනාවට පස්සේ මෙයා මේ ෆැබ්‍රික් ලේයර් එක දාන්න ඕනේ මේක මාකර් එක දාලා කන්සම්ප්ෂන් එකට හදනවා. ඒ කියන්නේ මේ එක රෝල් එකකින් කොච්චර කවන්න පුළුවන් කියන එකට මේක කන්සම්ප්ෂන් එකට ගන්න. මිනි මාකර් එකකින් ඉදලා හදලා කොහොමද මෙයා මේක දාලා දුන්නාට පස්සේ වෙනම කෙනෙක් ඉන්නවා මෙයා අප්‍රූව් කරලා දුන්නා අපේ තව ගැල්ලමෙක් ඉන්නවා. මෙතන ඒගොල්ලෝ වර්ක්අවුට් කරනවා. මෙතනින් දෙනවා ඉන්පුට් එක මෙතන. මෙතනින් මාකර් එක ප්‍රින්ට්ලා මාකරේ ප්‍රින්ට්ලා වෙනවා. ප්‍රින්ට්ලා එනවා. එතකොට මේක ඉස්සර වගේ අර උඩ නැගගෙන අඳිලා ඒවා නැහැ. කෙලින්ම මේකෙන් ප්‍රින්ට් අවුට් එක ආවට පස්සේ හරි තේරෙනවා. එයාවට පස්සේ අතනදී දාලා තමයි එලලා කපන්නේ. මැෂින් එකට දැම්මම කට් වෙලා එනවා. නෑ මෙතනින් ආවට පස්සේ මේ කපලා ගන්න ඕනේ. අරක ගිහලා උඩ දැන් මැනුවල් ලේ කරනවා. ලේ කරාට පස්සේ උඩ නව කරනවා. දාන්න පෙන්නන්න. ඒකට කපන්නේ කොහොමද? පෙන්නන්න. අර ප්‍රශ්න අහගත්තේ. thanks for මේක තමයි අඩි ඩිපාර්ට්මන්ට් එකේ අපි බේස් මාකේ කපනවා කියන්නේ අපි ඒක පෙන්නනවා. video ya sudah मास्टर का आपको मिलेगा मास्टर वो मास्टर किधर है नहीं है अली है सर ये अंदर लेने और मशीन अंदर लेने ये अंदर लेने पटेल में लंका के पटेल मियानो में गोले අපි දැන් ලෝකල් ඩෙවලොප් කරන්න මේගොල්ලන්. දැන් මෙයාව හදන්න ඕන දවසක් දෙකක් විතර මෙයාව හදලා මේක බාර දෙන්න ඕන. ඒ බාර දුන්නා කියලා මෙයාව අස් කරන්නේ මෙයාට ඊළඟට තව වෙන රෝල් එකක්. ඒ වගේ තමයි ඩෙවලොප් කරගෙන යන්නේ.
මේදී මේක කපනවා මේ පොඩි පොඩි කෑලි කපන්න මේ බෑ ඒ හින්දා අපි මේවට යූස් කරනවා බෑන් නයි මේක ගෑල්ලමයි කපනවා මේක ඒගොල්ලෝ ෆැබ්‍රික් කවම මුලේ ඔය ලේ කරනවා ලේරින් රෝල ගෙනල්ලා අර පල්ලෙන් රෝල ගෙනල්ලා ලේ කරනවා වැද්දි කපලා තියෙන දැන් ඒවට ඔයා කියන්නේ මේ හිල් වලට මොකක්ද කරන්නේ දැන් මේ වගේ ෆැබ්‍රික් එකේ නවුත් කියලා අපේ තියෙනවා පේපර් කලර්ස් තුනක්. එතකොට white එකකුයි yellow එකකුයි red එකකුයි. මේ වගේ damage place එකක් આવොත් එහෙම අපි කරන වැඩේ red කැලක් red paper කැලක් දානවා එතනට. shade එකක් වෙන තැනක් આવොත් එහෙම මේක shade එකක් මේ red paper පිට එකේ එතනට දානවා full tissue එකක්ම white එකේ. shade එකේ කලර් වෙනවනේ මේකේ වෙනවා එකක වෙන ටෝන් එනවා. ඒක මැච් වෙන්නේ ආපහු ගොඩයි මේ වගේ set. මේ වගේ fall damage එකක් cut damage එකක් නැතුව fabric එකේ තියෙන stain mark මුලක් සිලා වගේ නේද එකක් අරින්න මේක කරන්න වැඩේ yellow එකකින්. පොඩි කැලක් දාලා ඒක තියලා ගන්නවා. ඊට පස්සේදී අපිට අන්නර වගේ පාට් එක කැපුවට පස්සේ අපිට පේනවා මෙන්න මේ තැන මොකක් හරි ඩැමේජ් එකක්. පේනවා සුදු පාට පේනවා මැද්දේ. සුදු පාට ෆැබ්‍රික් එක කපලා දෙන කට් එකේ වෙනවා. එයාලා ෂේඩ් එකක් තියෙනවා. ඔය සෙට් එකකින් සෙට් එකට කලර් එක වෙනස්. ඒතර ලයින් එකට ගියාම ළමයි දන්නවා මේක කලර් ෂේඩ් මේක මික්ස් කරගන්න ඕනේ මේ දෙපැත්ත බණ්ඩේ කඩන් දෙපැත්ත කියලා. ටෙක්නිකලි. මොකද හේතුව මේ වගේ තැනක් කපලා අයින් කරන්න ගියොත් එහෙම වේස්ට් එක වැඩි මොකද ජොයින්ට් එකක් දාන්න මේ වගේ තැනක් කපන්න අපි මේ සම්පූර්ණ කමලට මේ හරින් කැපෙන පාර්ට් එකේ ඉෂුව එකක් නෑ අර දැන් ඉන්න අපිට දෙන අර පාර්ට් එක තරක් කපන්න අපි ඉස්කෝල් කරගන්නවා මේ හරි මම පෙන්නන මේ බ්‍රා මේක ප්‍රොඩක්ෂන් එකන පරිලා මේ තනිකර මේ බ්‍රා එකයි පැන්ටි එකම යන්නේ ලේස් එකේ මේක තමයි අමාරු ප්‍රොඩක්ෂන් එක මේක කපල එක ටික එතන මේවා බන්ඩින් සෙක්ෂන් එක එතෙන් දාවට පස්සේ මේගොල්ලෝ හදනවා බණි මේ ක්වොන්ටිටියට බොම් ෂීට් එකට කැලි කීයක් දෙන්න කියලා වෙනම හදන ලයින් එකට ඉන්පුට් දෙනවා ස්මෝල් මීඩියම් ලාර්ජ් කියලා හදලා මේගොල්ලෝ දෙනවා කැලි කැලි එහෙට යවන්නේ බල් කරන්න ඒගොල්ලෝ එහෙ බල් කරගන්න මොකද කැලි යවුණා නැත්නම් මේ ගලවපුවම කොහෙන් යන කැලල මිස් වෙනවා ඊළඟට කපන්න මේවා කපන්න බෑ ලොකු මැෂින් එක ඒකයි මම කියන්නේ කපන්න ඕන මේ වගේ බෑන් නයි මේකේ තමයි මොකද මේක පොඩි පොඩි ඒවා නේ රවුන්ඩ් එක කපන්න කට් කරමු ඒ කට් මාක් එකේ ඉඳලා බලන්න ඕන කපනකොට මේක මෝල්ඩින් එක සිංගල් පැනල් එකක් තමයි ඊට මැක්සිමම් වලට දැන් මේ මේකට මෑක් කරලා තියෙන්නේ ඒකේ ඩිස්ටන්ස් එක හරියටම කැපෙන්න ඕන ඒකයි කියන්නේ ඒකත් කැලේ එක වෙන වෙන ඉඳලා අපි පැච්චින් පොතක් තියෙනවා දැන් ලයින් එකේ ඉඳලා කපලා सामान्य मोबाइल ब्लेड එකට හැමතිස්සෙම කැරගෙන අර වගේ නයිෆ් එකක උඩයට වැඩ කරනවා මේ බ්ලේඩ් එකට අර වැදුනොත් එහෙම ඇදලා ගන්න මේකත් තියෙන්නේ කැපෙනවා මෙතන ඔයන ඔක්කොම කට් මේ ඔයගොල්ලෝ ඉන්ස්ට්‍රක්ෂන් කරනවා ඉන්ස්ට්‍රක්ෂන් කරලා තමයි පාස් නම් පාස් කියන්නේ මේ දින්නේ බ්‍රා එකට සම්පූර්ණ උඹේ එන්නේ කප් එක දෙනවා කලින් අද ගියස් පොත අවදිනවනේ මේ ලේස් එක මේ උඩට තමයි ලේස් එක වදින්නේ මේක උඩට ලේස් එක ඉන්නේ අර ෆුල් ලේස් එකනේ ඔව් මේ කොලා බලන්න මෙතනින් මේ කපන බ්‍රා එකේ ෆ්‍රන්ට් පැනල් එක නෝ මෝල්ඩින් සෙක්ෂන් දැන් බලාගත්ත ඒගොල්ලෝ මේක කොහොමද ඉන්නර උඩට ඉස්සලා තියෙන්නේ මෙයා තමයි ලංකාවේ මෝල්ඩින් එක ලක්ෂි ලක්ෂි ලංකාවේ ඉන්නේ මචං හැංගරයක් දීලා දීමු අපි ඒක තමයි ෆලෝ කරන්නේ අපිට ඒක වලට යන්න බෑ හැංගරයක් තමයි ෆලෝ කරන්නේ හීට් එක තියෙන කන්ට්‍රෝල් එන්නේ ඒ හීට් එක අතට අපි දුවනවා දවස් තුන් පාර චෙක් කරනවා අපි ඒ හීට් එක අපි වෙන්නේ ඒක කලයක වෙනස් වෙනවා කලයක වෙනවා පිච් වෙන ගාමන්ට් එක මාක් වෙනවා ඒ ඔක්කොම වලට ටික කරන්නේ ඈ
එකින් එකද කරන්නේ? ජෝඩුව ගන්න. ජෝඩුව ගන්න. මොකක් ක්වොලිටි එක ගන්න යනවා අපිට එහෙම කරන්නේ. නැත්තම් මේවා අනිවන් වෙනවා. දැන් මේවා කරන්න ඉස්සෙල්ලා මෙයා කරනවා ඩෙවලොප්මන්ට් කරනවා. මේ කොච්චර හීට් එකේද මේක කහ වෙන්න බෑනේ. දැන් හීට් එක ගත්තාම මේක පිච්චෙනවානේ. පිච්චෙන්නේ නැති වෙන සාම්පල් වලින් මුලින්ම මම ෆැබ්‍රික් එකේ ටෙස්ටින් එකක් තියෙනවා අපි. මේ ෆැබ්‍රික් ටෙස්ටින් එක මුලින්ම කරනවා. ඒක අප්‍රූව් වුණාම තමයි ඒ ලෙවල් එක අපි දෙන්නේ. ඊට පස්සේ අපි සාම්පල් එක ගෙනන ගලව අප්‍රූව් වුණාට පස්සේ මේක තමයි ඒ ලෙවල් එක තමයි යනවා. ඒ ලෙවල් එක අපි ලයින් එකට සෝ ගාම හොඳ ගාමන්ට් එකක් තමයි අපි ලයින් එකෙන් අවුට් කරනවා. මෝල්ඩින් එක. ඊටර මෝල්ඩින් කූල් ප්‍රොඩක්ට් එක. හීට් එක බයිනෝ ඒ දින නිවෙනට ගාල ගාමන්ට් එක. සම්පූර්ණටි හදාගෙන යනවා. ඔය දින ගාපුවා. බලන්න. ඔයාලා බලන්න බලන්න මිනිත් 10ක් පෙරපුර අපි ගහනවා එක්ස්ට්‍රා. ඒක අපි ටෙස්ටිං කරලා තියෙන්නේ. ඊට වඩා යන්නත් බෑ අපිට මිනිත් 10ට වඩා. වැඩා ගියොත් ඩයිමීටරේ විහිදෙනවා, ඒක ඩැමේජ් වෙනවා. ඒ ක්වොලිටි එක ගන්න මිනිත් 10 8 තමයි උපරිම යන්නේ. 10 අපි ටෙස්ටිං කරලා තමයි ලෙවල් එක. මොකද මෝල්ඩ් එක ගන්න මේ පැඩඩ් එකත් එක්ක නතුලට. ස්පොන්ජ් එකත් එක්ක. පැඩඩ් ඒක ඩබල් ගහන්න බැරිද? ඒක ඩබල් ගන්න පැන ඩබල් ගන්න. ඩබල් ගන්න. සල්ලිවල කැලි ගන්න මානකට තමයි උඩ ඉන්නේ. ඒ සාම්පල් රුම් එක මේක තමයි මෙයා තමයි ඩෙවලොප්මන්ට් කරන්නේ ඔක්කොම හරියට ෆොටෝ එහෙම දාන්නේ. මෙයා තමයි ඒව හදලා කරලා දෙන එහෙම සාම්පල් එකක්. එයා නෑ වලක. බුලොත් උඩ දෙන්නේ. ਉਹ देने के लिए थोड़ा बोलो नया डेवलपमेंट है हाँ इस पर पे है हमारे पास ये कौन ले लेना सर लेकर जान मेरा तो लेकर वो कट्टन बोलते सॉफ्टवेयर वाला तो पैटर्न में नॉट करते ඔක්කොම මෙතන තමයි ඩෙවලොප් කරලා ඕඩර් එක අරන් ඉන්නේ. අරන් ගිහලා මේගොල්ලෝ සෙට් කරලා දුන්නා සගාලන් මෙතන පල්ලයට යනවා. चलो थैंक यू ये नया है क्या पड़ेगा साम्पल रूम में बड़ा लंका मास्टर कुमार कैडी पैटर्न लेके टी शर्ट ඔක්කොම පැටර්න් ටී-ෂර්ට් වල බ්‍රා කරන්න යාර. ඒක අවුට් එකක් කරන්න මෙයා. මේ ස්පෝර්ට්ස් වෙයාර් කොහොම යන්නේ? මේ ඔක්කොම මේ කාරියර් ලගියක් සල්ලි වල දින මාල කැලි ගන්න තමයි. දවසේ වැඩි. මික්ස් කරන්නේ නැහැ. මේගොල්ලෝ වෙන්න ගන්න ටිකක් ආගෙන මහලා මේ අපි දෙන්නේ නැහැ උනට මේ මහලා දාලා අද දවසේ ගියත් මහන්නේ ඒකේ ක්වොලිටි එක චෙක් කරනවද මොකද ලංකාවේ මෙකැනික් ඉන්නේ මැෂින් ඔක්කොම බලන්නේ හර්ෂණ කොළොන්නන්නේ නෑ ඔය ඔක්කොම පාරේ මම පාරේ කදිරා කියලා කියන්නේ ඕකේ මේදී මේ බෑග් දිහා කපන අපි මේ අර එකම මේක දැන් මේක වෙන්නම මේ ලේස් එක මැචින් වෙනවා මත් මැච් කරන් මේ ලේස් දෙක එක මෙතන මැච් වෙනවා මේක මැචින් කියලා කියන්නේ මේ ස්කැලප් මැච් වෙනවා මේක මේක මැච් වෙනවා මේ වෙන්දරින් ඔකට බැලන්ස් එක මේක නේද අපි පින් ගාලා ආගෙන පින් ගාලා මේ අනිත් මේ පොඩි පෑන්ට් ඉඳලා කරලා බලනවා मेन पार्ट पे लेंगे पल्ला ये उसको कपड़ा कपड़ा लेना बहुत से महान मतलब हमारा संपूर्ण रहेगा
सिस्टम पे यूनिफॉर्म दीला आउटपुट करना साइकिल लेके साइकिल आउटपुट He's came from Andhra, from Bendix, maintenance manager. Came with me from that. You know before. Hi. Nice to meet you. आपला इनपुट घेणे इनपुट येणं मतलब इनपुट लोड करणं लोड करार वस्तू मतलब मेरे ले गए हमने चेन सिस्टम के लगे मैं लाइव लेआउट के लिए मैं गवर्नमेंट के नगरी इंटर काम के लिए देना आउट नगरी पड़ंगा विनाडी अक्कतोर विनाडी को गवर्नमेंट अटैक करते अरे अरे दिस मानव के लिए लेआउट है वो लेम आउटपुट है अभी का दाला दे ඒක විතරින්දලා මේක බලන්න ඔය පාන්න මේක මහලෙන්ට කොච්චර ඔපරේෂන් මැෂින් ගොඩක් කට්ටිය සෙට් වෙනවද කියලා මේ ලෝකල් ටීම් එක අපේ ඉන්න මේ අදක්ෂා Hi. क्वालिटी मैनेजर में एक आंध्रावली තමයි වෙන්න තියෙන්නේ. Hi. मैं इन्ना इधर ड्रेस करने और पूजा ये टेक्निकल टीम में लोकल डेवलप करेंगे Hi. ये ले सकने ठीक है ना मैं अरकटा मैच कर लगाना मैं ले सकने वाला ना मैं लगाना ඊට අපේකින් හරියම මේ ඔක්කොම ළමයි අලුත් ළමයි වෙන මේ අපි ට්‍රේන් කරලා තමයි මේ හදලා තියෙන්නේ. स्पार्क आउट नो साइकिल लेके गाड़ी से आकर स्पार्क आउट मेरे सैंपल लेके स्टैंडर्ड टर्मिनल में मेरा वो प्रोडक्ट है एलईडी එතකොට එක පැකින් එකකින් අනිකට මාරු වෙද්දි ඒක තමයි ප්‍රොඩක්ටිවිටි එක අඩු වෙනවා. ඒකට අපි ඩ්‍රයිවර්ට දාලා තියෙන්නේ දැන් ඒවට අඩු කරන්න තමයි දාලා තියෙන්නේ QCO කියන්නේ සිස්ටම් දාලා ක්වික් චේන්ජ් ඕවර්. ඒකට හැම වෙලේම මේ පිටිපස්සෙන් ඊළඟ එක සෙට් කරන්න බෑ. ඒක සෙට් කරන්න බෑ. මේගොල්ලෝ ලංකාවේ නෑ ලංකාවේ. නාලිකා අද මේගොල්ලෝ රෂියා යන ජර්මන් මෙඩකල් ගාපේ කෙනෙක් මේගොල්ලෝ එළියේ දාලා ඒවා මැෂින් වල ඔක්කොම කරලා ළමයිට ඒක මේක ඉවරකොට මේක ටක් ගාලා අතුලට රින්ගෝල්. රින්ගෝල් අර මේ කෑල්ලේ අන්තිම පීස් එක අර කෑල්ලේ පළවෙනි පීස් එකත් එක්ක ගන්න ඕනේ. නැත්තම් දවස් ගණන් මේගොල්ලෝ දෙනවා හොඳ දැකමු. ඕකේ මචං thank you. මෙතන ඉස්සි ලේබල් අර දුවේ. अंतिम में मेरे पैकिंग में करा पैकेट में वहां मैं साइज से तो मैं इनपुट पे मीडियम कैली 5 है लार्ज 5 है ठीक है अभी आप बोल शीट के देना ले शीट के ऑर्डर शीट के देना साइज देखना ऑपरेशन मैनेजर इंडस्ट्री मार्केट कार्य ओके मतलब तमाम ये मानती हूँ फाइनल पैकिंग में बाल वाला इकड़ पैक करन चिलू जस्ट एक्सप्लेन हाउ पैकिंग दैट बोथ द रोशनी स्टार्टिंग टू एंड ये सारे 100% लेवल चेक है सेम 20 सेट होने
रेडी होगा पेड़ टैग अटैच होगा जो अटैच है वो इस पे दोनों अटैच होगा ये दोनों जोड़ी दिया इसके फाइनली ये मटेरियल लगा के क्लोज किया उसके बाद ये हमारे पास ये दोनों पेयर्स में फाइनल डालने क्लोज අපි ළමයි ගන්නකොට මේවා අතපය වැඩ කරනවා මේක ඉස්සත් කළා ටයිමින් අඩුව කරන්නේ ටක් ටක් කරලා දාන්නේ ට්‍රේන් කරලා තමයි අපි ළමයි ගන්නෙ. අරගෙන සිලෙක්ට් කරලා තමයි ළමයි ටික අලුත්ම ළමයි ටික අලුත්ම ට්‍රේනින් කරලා මේ අවුරුදු ප්‍රොඩක්ට් එකක් කරනවා. ඒ දින අපි දැන් මේවා මේ යන මේ තමයි ප්‍රොජෙක්ට් එක. ඒ තනිකර මේ ට්‍රේනින් සෙන්ටර් එකේ මේ අපි යන සිලබස් එකේ ඉඳලා ලියලා දිනක්ෂ මේ ඉන්නේ මෙන්න අපේ ප්‍රොජෙක්ට් මැනේජර් ලංකාවේ ඒ මෙයාට එක ටීම් එකක් ඉන්නේ මේ මගේ පසින් රෝටර් ඒක ගැලවිලා මෙතෙන්ට එනවා. මෙයා මේක බලන්න. මෙයාට ස්ටොක් කරනකොට මෙයාට ප්‍රෙෂර් එක පිල්ලනවා. ඔව් නෑ. මෙයා ස්ටොක් කරව शुरू කරගන්න. හරි ඔන්න දැන් අපි ඇවිත් ඉන්නේ වෙනම ෆැක්ටරි එකට. මේ ෆැක්ටරි එක නම් සම්පූර්ණයෙන්ම කරන්නේ අවුට් ඉතින් මේ ඔයාලට පොඩි අයිඩියා එකක් ගන්න පුළුවන් නේද අපේ යාළුවන්ට මේ අස්මිතා ටෙක්ස්ටයිල් පාක් එකේ කොච්චර ෆැක්ටරිස් තියෙනවද කියන එක. දැන් වෙලාව කියනවා නම් ඉන්දියාව වෙලාව අපේ වෙලාවෙන් දෙකම එකයි. හරියටම හවස 5යි. ඒ කියන්නේ දැන් මේ ෆැක්ටරිස් වහනවා. ෆැක්ටරිස් වහනවා කියන්නේ අපිටත් මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරන්න වෙනවා. එහෙනම් අද අපි මේ වීඩියෝ මෙතනින් ඉවර කරනවා. ඊළඟ සතිය අපි අරන් හිතන් ඉන්නේ හෙට අපි යනවා ඉන්දියාවේ තියෙන ලොකුම තීම් පාක් එකටයි වෝටර් පාක් එකටයි. ඉතින් ඒ වීඩියෝ එක තමයි ඊළඟට අරන් හිතන් ඉන්නේ. ඒ වීඩියෝ එකත් බලන්න පල්ලෙහාම subscribe button එක click කරලා අපේ family එකත් එක්ක join වෙන්න කියලා ආදරේ මතක් කරනවා. එහෙනම් අදට අපි ගිහිල්ලා එන්නම්. හැමෝම පරිස්සමෙන් ඉන්න. අපි යමුකෝ මචං.